බොහොම ආදරෙන් මතක් කරනවා හයිඩ්‍රා ෆේෂියල් කිට් එක යන්ත්‍රානුසාරයෙන් ඔබේ මුව මල් පෙත්තක් වගේ පැහැපත් කරන ෆේෂියල් කිට් එකක් තමයි ලංකාවේ අංක එකේ ෆේෂියල් කිට් ආයතනය මැක්ස් ප්ලස් ඔයාට ගෙනල්ලා දීලා තියෙනවා හයිඩ්‍රා ෆේෂියල් කිට් එක. ඔයාට පුළුවන් අද ඒ සඳහා කතා කරන්න, අද හඳුන්වා දෙනවා. ඔබට පුළුවන් ඒ සඳහා ආයතනයට කතා කරන්න. ඒ වගේම තමයි මැක්ස් ප්ලස් ඔයාට පුළුවන්. රොෂාන් මහත්තයා ඇවිල්ලා ඉන්න 077 62. එහි උතුරු කෑ ගහනවා. කෝ මේ රොෂාන් මහත්තයා අඩුවක් කරන්නේ නෑ. ඉතින් ඔයාට තෑගි ලබා දෙන මැක්ස් ප්ලස් ආයතනය පිළිබඳව ඔන්න මතක් කරනවා. මැක්ස් ප්ලස් ශ්‍රී ලංකාවේ නම්බර් 1 ෆේෂියල් කිට් කම්පැනි එක තමයි මැක්ස් ප්ලස් කියලා කියන්නේ. යන්ත්‍රානුසාරයෙන් ඔයාගේ මූණ මල් පෙත්තක් වගේ හරි ලස්සනට හරි සිනිඳුවට තියාගන්න ඔන්න ඔයාට උදව් කරනවා මැක්ස් ප්ලස්. ඉතින් හයිඩ්‍රා ෆේෂියල් කිට් එක දැන් ඔයාගේ සැලොන් එකේ තිබිය යුතුම දෙයක් බවට ඔන්න දැන් පත් වෙලා තියෙනවා. ඉතින් ඔන්න තෑගි හරියටම 25ක් අපිට දීලා තියෙනවා ඔයාට දෙන්න කියලා. මෙන්න හැඩ ගැන්වූ කට්ටිය. අනේ පේන්නේ නෑ නේ. කරගන්න. ඇස යට සහ ඇස් පිහාටුවේ කළු පැහැ ඉවත් කරගන්න. කුරුලෑ වලින් වද විඳිනවා නම් හොඳම විසඳුම එකම විසඳුම නයිට් ක්‍රීම් එක Max Plus වෙතින් අද දවසේදී ඔබට හඳුන්වා දෙනවා කියලා මම මතක් කරන්න ඕනේ. එහෙමනම්. දෙයක් කරන්න එකතු වෙච්ච සැබෑම කාණ්ඩය බවට පත් වුණා. එහෙනම් අපි දැන් සූදානම්. එන්න මේ ලස්සන ඡායාරූපයකට අපි යන්න හදන්නේ. ගරු සභාපතිතුමියනි මනාලිය ඉදිරියෙන් හිටගත්තොත් ලස්සනයි නේද? හැමෝම ආන්න හරි. කෝ අපි පුෂ්ප මිස්. අනේ එන්නකෝ අපි ලස්සන පින්තූරයක් ගන්න ඕනේ. මේක ලස්සන මතක සටහනක්. ආ ඇමිලිපිටියේ අපි කරපු ලස්සනම වැඩේ ලස්සනම පින්තූරය මතක සටහන අපත් එකතු වෙද්දී සාරංග ෆොටෝග්‍රැෆි ආයතනයේ මේ ලස්සන ඡායාරූපය අපිට දකින්න ලැබේවි සමාජ මාධ්‍ය ජාලා ඔස්සේ හැමෝගෙම පින්තූර අතර රුව විමානයේ 2025 දෙන්න ලස්සන අම්පොඩියක්. දැන් ගරු සභාපතිතුමිය ඇතුළු කලාව මෙහෙවර වෙනුවෙන් ඇඹිලිපිටියට කලාව මෙහෙවර වෙනුවෙන් රූපලාවන්‍ය ක්ෂේත්‍රයට කලාව මෙහෙවර වෙනුවෙන් වසර 30කටත් වැඩි කාලයක් මේ ක්ෂේත්‍රයට කලාව මෙහෙවර වෙනුවෙන් ලබා දෙන්නා වූ ඒ වටිනාම ඇගයීම් සමරු තිළිණය බාර දන්න හැටියට මම බොහොම ආදරෙන් ආරාධනා කරනවා. සංගමයේ අනුශාසකතුමිය පුෂ්පා නෙත්මිනි මැතිණියටයි මේ ගෞරවනීය සම්මානය අපි ලබා දෙන්නේ සංගමයක් විදිහට. මගේ ගරු සභාපතිතුමියට තිබිච්ච ආසාවක් රුව අභිමානී 2025 මේ වේදිකාවේ පුෂ්පා නෙත්මිනි මැතිණිය කළා වූ ඒ විශිෂ්ට සේවය ඇගයීම වෙනුවෙනුයි මේ සමරු තිළිණය ඇයට අපි බාර දෙන්නේ. ඇඹිලිපිටියට වටිනාකමක්, ඇඹිලිපිටියට ගෞරවයක්, සංගමයක් විදිහට එතුමියගේ අදහස් ඒ අනුශාසකත්වයේ තිබෙන වටිනාකම නිසාමයි මේ සමරු තිළිණය සහෝදරියන් එකතු වෙලා කාණ්ඩය එකතු වෙලා පුෂ්පා නෙත්මිනි මැතිණියට ලබා දෙන්නා වූ ඇගේ ජීවිතේ සුන්දරතම සිහිවටනය බවට රුව අභිමාන. මොකුත් හිතන්න එපා. අපි ඉක්මනට ඉවර කරන්නයි මේ උත්සාහ කරන්නේ. මේ හොඳ තරගයක් ලබා දුන්නු මගේ පස්සනාට Max Plus වටිනා මිනි ෆේෂල් කිට්ස් තියෙනවා ඔයා වෙනුවෙන්. වටිනා Max Plus facial kit එක ඔයාට කරගන්න පුළුවන් ගෙදරදීම ලංකාවේ අංක එකේ ෆේෂල් කිට් එක Max Plus. එන්න හැඩ ගැන්වූ පස්සනටත් අපි ආරාධනා කරනවා ඉදිරියට. හතරයි ඉන්නේ කො අනිත් එක්කෙනා? යන්න. හැඩ ගැන්වූ හතර දෙනෙක් ඉන්නවා, එක්කෙනෙක් නෑ. තරහ වෙලා ගිහිල්ලා. පස් දෙනෙක් මෙතන ඉන්නවනේ, එක්කෙනෙක් නෑ. රයිට්, අපි සූදානම් Max Plus වටිනා ත්‍යාග පාර්සල් ලබා දෙන්න. ගරු සභාපතිතුමියනි, අපි ප්‍රධාන සංවිධායකතුමියට ආරාධනා කරන ඉක්මනින් අපි ත්‍යාග ලබා දෙමු. ශිරාණි විජේසිංහ මැතිණියනි, එන්න Max Plus වටිනාම ත්‍යාග පාර්සලය. මිනි ෆේෂල් කිට්ස් ඔයාට ගෙදරදීම වගේ ෆේෂල් එක කරගන්න පුළුවන්. ආ? ඒ වගේම තමයි ඔයාගේ සැලොන් එකට ඔයා පාවිච්චි කරලා බලලා ඔයාගේ සැලොන් එකට දෙන්න. ඔයාගේ කස්ටමර්ට දෙන්න. try කරන්න හොඳම ෆේෂල් කිට් එක ඔයා වෙනුවෙන් Max Plus ඔයාට ලබා දෙද්දි මං ආරාධනා කරන වේදිකාවට අපි ඉරේෂා මధుවන්ති මෙනවියටත් ආරාධනා කරනවා Max Plus ත්‍යාගය ලබා දෙන්න. ශිරාණි මහත්මිය අපි ත්‍යාග ලබා දෙමු Max Plus ආයතනයේ. ඉරේෂා මధుවන්ති මෙනවියට ආරාධනා කරන එන්න. එතුමිය ලබා දුන්න මේ අනුග්‍රහක දායකත්වය මේ ෆේෂල් කිට්ස් වලට මේ තමයි Max Plus ආයතනයේ නියෝජනය ඉරේෂා මధుවන්ති මෙනවිය මෙහෙයුම් කළමනාකරණය. හැමදාකමත් මනාලයන් හැඩ ගැනීමේ තරග සඳහා Max Plus ලබා දෙන අනුග්‍රහක දායකත්වය විශිෂ්ටයි. අපි ලස්සන ඡායාරූපයක් ගමු. අපි මේ ත්‍යාග ලබා දෙන අතර ඉරේෂා එන්න මැදට එන්න, මැදට එන්න. අපි ලස්සන ඡායාරූපයක් ලබා ගමු Max Plus අපිට ලබා දෙන වටිනා අනුග්‍රහක දායකත්වය වෙනුවෙනුයි මේ ලස්සන ඡායාරූපය මේ සමරුද්‍ර දෙන ලස්සන අත්පොඩයක්.. Max Plus ඔයාව ලස්සන කරන, ඔයාගේ සම පැහැපත් කරන මල් පෙත්තක් සේ සිසිලු, ඔයාගේ සමට වටිනාකමක් ලබා දෙන, ඔයාට වටිනාකමක් ලබා දෙන Max Plus ලංකාවේ අංක එකේම ෆේෂල් කිට් කම්පැනි පාවිච්චි කරන්න, වෙනස වටහා ගන්න, ඔයාගේ කස්ටමර්ටත් කියන්න අමතක කරන්න එපා. රුව අභිමානි 2025 වෙනුවෙන් thank you very much. මෙහෙයුම් කළමනාකාරී නිරේෂා මధుවන්ති මැනවිය එයා මට අතින් කියන ඔයාටත් තියෙනවලු. මට අපි සහන්ට එකක් දෙමු අනේ නේ. සහන්ට එන්න සහන් මම ආදරෙන් ආරාධනා ඉරෂා එන්න තෑග්ග අරගෙන ෆේෂල් කිට් එකක්. හරි කැමති සහන් ලස්සනට ඔයාගේ ස්කින් එක තියාගන්න, කොණ්ඩේ කපා ගන්න, කොණ්ඩේ ලස්සනට තියාගන්න හරි කැමති. වගේම තමයි ස්කින් එක ගැන ඔයා හරි උනන්දු වෙනවා. මෙන්න Max Plus වටිනා ත්‍යාගය ඔයාට. මෙහෙයුම් කළමනාකරණය ඉරිෂා මధుවන්ති මැනවිය අතින්. ඔච්චර ඈතින් නෑ ලං වෙන්න. ලස්සන ෆොටෝ එකක්. හා. හොඳයි නේ? රයිට්, රුව අභිමානී 2025. මං මේ ළඟට යන්නේ මගේ තෑග්ග ගන්න. එයා මටත් එකක් දෙනවා කිව්ව නිසා මං හරි ආසයි. Max Plus facial kit එක පාවිච්චි කරන්න. Thank you ඉරේෂා. Thank you. Right, එහෙමනම් දැන් අපි ලෑස්ති වෙන්නේ මොකටද? හොඳම පස් දෙනා, අවසාන පස් දෙනා අපි දැන් Max Plus එක ගැන ගොඩක් දේවල් කිව්වා. ඉතින් ඒ දේවලුත් එක්ක අන්තිම වතාවට මතක් කරන්නේ ඔයගොල්ලන්ගේ මූණ ලස්සන කරගන්න හොඳම විසඳුම. ඒක තමයි සරලව කියනවා නම් අර කියපු හැම දේමත් එක්ක. එතකොට දැන් ලබ් ඩබ් ලබ් ඩබ් ලබ් ඩබ්. ලබ් ඩබ් ලබ් ඩබ් ලබ් ඩබ්. තව එකක් තියෙනවා. තව එකක් තියෙනවා. තව එකක් තියෙනවා. ගීතප්‍රිය සමරසිංහ මැතිතුමනි එන්න වේදිකාවට ඔයාට තෑග්ගක් තියෙනවා. Max Plus වටිනා තෑග්ග ගන්න ඔයාට එන්නලු අනේ. ඔයාත් ඉතින් බෑ කියන්න නැතුව දුවන් එන හැටි විතරක් අනේ අම්මේ. මොනවා ගන්න නෙමෙයි මූණේ ගන්න. ෆේෂල් එකක් ගන්න. දැන් ලස්සන අප්පුඩියක්. Max Plus. Geethapriya Samarasinghe අපිට ජ්‍යෙෂ්ඨයා අපිට ඉන්න කිසිම දෙයක් ආවට ගියාට හැබැයි පාවිච්චි කරන්න හැබැයි එයා දන්නවා ප්‍රොෆෙෂනල් ෆේෂල් කිට් එක Max Plus කියලා. Thank you. Thank you very much. තව එකක් තියෙනවා. ඒ කාටද? අනේ දෙමු බිරු අභිමානයේ 2025 අපිට ඉන්න ශක්තිය, ඇඹිලිපිටියේ ශක්තිය. ගරු අනුශාසකතුමිය පුෂ්පා නෙත්මිනි මැතිණියනේ එන්න වේදිකාවට Max Plus වටිනා ත්‍යාගය ඔයාට ෆේෂල් කිට් එක පාවිච්චි කරන්න. මොකද ඔයා දෙකින් ඕනෑ තරම් නිෂ්පාදන අල්ලලා තියෙනවා. ඕන තරම් නිෂ්පාදන පාවිච්චි කරලා තියෙනවා. එයාගේ කස්ටමර්ට කියලා තියෙනවා. ඒක නිසා පුෂ්පා නෙත්මිනි මැතිණියට මේ ෆේෂල් කිට් එක Max Plus facial kit එක පාවිච්චි කළ වෙත එයාගේ ආදරණීය පාරිභෝගිකයින්ට කියන්න හොඳ අවස්ථාවක් රෝ අභිමානී 2025. හිමාෂි අමාරුද? කැමතිද නෑ නේ? Right, thank you very much. බොහොම ස්තුතියි නෙත්මිනි පුෂ්ප මහත්මියට මේ ත්‍යාගය ලබා ගන්න වේදිකාවට ආවට. හරිද? ඔක්කොටම දුන්නද? හරිද? Right, thank you very much. Max Plus මෙහෙයුම් කළමනාකාරණය ඉරේෂා මැතිණියට. එහෙමනම් අනේ මෙනවියක් අනේ යා. ඉරේෂා මధుවන්ති මෙනවිය. Right, එහෙමනම් දැන් අපි ලෑස්ති. මනමාලය ටික ඔහොමම තියලා අන්තිම.